සෙක්ස් කරද්දි ඔයාලා හැමදාම කරන්නේ අර සාමාන්‍ය ක්‍රමයට විතරද? ටික කාලයක් යද්දි ඒක හරිම කම්මැලි නේද? එහෙනම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ගොඩක් පිරිමි හිතන් ඉන්නේ වේගෙන් කරන එක තමයි හොඳම දේ කියලා. නෑ. ඒක එහෙම නෙවෙයි. රහස තියෙන්නේ වේගෙ නෙවෙයි, ඔයාගේ පොසිෂන් එකේ. අද රෑට කරද්දි මෙන්න මේ පුංචි වෙනස කරලා බලන්න. ඔයාගේ බිරිඳගේ හෝ පෙම්වතියගේ ඉනට යටින් කොට්ටයක් තියන්න. මේකෙන් වෙන්නේ එයාගේ උකුල පොඩ්ඩක් ඉස්සෙනවා. එතකොට ඔයා ඇතුල් කරන කෝණය කෙලින්ම එයාගේ G spot එකට හෝ ක්ලිටෝරිස් එකට වදින විදියට හැදෙනවා. මේකට කියන්නේ කොයිටල් ඇලයින්මන්ට් ටෙක්නික් කියලා. මේකෙදි ඔයා කරන්න ඕන වේගෙන් ඇතුල් කරන එක නෙවෙයි, ඇඟට ඇඟ තද කරලා ගානට අතුල්ලන එක. මේකෙන් කාන්තාවට දැනෙන සතුට 100%කින් වැඩි වෙනවා. ඒ විතරක් නෙවෙයි, පිරිමි අයටත් මහන්සිය අඩුයි. ඉක්මනට යන්නෙත් නෑ. තව ක්‍රමයක් තියෙනවා. කාන්තාව සාමාන්‍ය විදියට ඉද්දි එයාගේ කකුල් දෙක ඔයාගේ කරට උඩින් දාගන්න කියන්න. මේකට කියන්නේ legs on shoulder position. මේකෙන් ඇතුල් වීම ගැඹුරටම සිද්ධ වෙනවා. හැබැයි පරිස්සම් වෙන්න, සමහර අයට මේක වේදනාකාරී වෙන්න පුළුවන්. ඒක නිසා හිමින් කරන්න. ඔයා වැඩියෙන්ම කැමති පොසිෂන් එක පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේක ඔයාගේ පාර්ට්නර්ට ෂෙයා කරන්න. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.